ඉතින් ඔන්න තවත් සාමාජිකාවක්. පුංචිම පුංචි සාමාජිකාව තමයි මෙයා ශ්‍රී සද්ධාතිස්ස දහම් පාසල් මාත් එක්ක ඉන්න. ඉතින් එයා එකතු වෙලා ඉන්නවා අපිත් එක්ක කතා කරන්න. කවුද මේ? ඔයාගේ නම මොකද්ද? නෙත්යා මාවිඩිෂෙන්න. නෙත්යා අම්මාගේ ඩිෂෙන්න. මට කියන්න බලන්න ඔයාගේ පවුලේ කවුද ඉන්නේ? අම්මයි තාත්තයි අක්කයි අයියලා දෙන්නයි නංගියි මායි. අක්කලා දෙන්නයි අයියලා දෙන්නයි අම්මයි තාත්තයි නංගියි මයි තමයි. ඔන්න ලොකු පවුලක තමයි අම්මාවි ඉන්නේ. ඉතින් අම්මාවි මට කියන්න බලන්න ඔයා ආසම පාට මොකද්ද? රෙඩ්. රතු පාට. ඉතින් අම්මාවි කවදා හරි දවසක ලොකු වෙලා වෙන්න කැමති කවුද? ඩොක්ටර් කෙනෙක්. ඩොක්ටර් කෙනෙක්, වෛද්‍යවරයෙක් වෙන්න තමයි කැමති නේද? අම්මාවිට සින්දු කියන්න පුළුවන්ද ලස්සනට? ඔව්. එහෙනම් අපි පුංචි සින්දුවක පොඩි කෑල්ලක් කියමුද? හා. හා එහෙනම් කියමු. මගේ පොඩි තාරා පී පී ගෑවා හොටේ රතු පාටයි ඇඟ සුදු පාටයි අර අර පේන සීතල වතුරේ අත්තටු සල සල පීන පීන නෑවා. හරිම ලස්සනයි අම්මාවි. ඉතින් මට කියන්න බලන්න ඔයා වැඩියෙන්ම නිකන් ඉන්න වෙලාවට මොනවාද කරන්නේ? මොනවා කරන්නද කැමති? චිත්‍ර අඳින්න. චිත්‍ර අඳින්නත් දක්ෂයිද? ඔව්. නටන්නත් ආසයි නේද? ඔව්. එතකොට චිත්‍ර අඳින්න, සින්දු කියන්න, නටන්න හැම දෙයකටම ආසයි නේද? ඔව්. ඉතින් අමාවි මට කියන්න බලන්න ඔයා ආසම කෑම මොකක්ද? බත්. බත්. එහෙනම් අමාවිත් හොඳ ළමෙක් නේද? ඔව්. එහෙනම් ඔයාටත් ස්තුතියි මේ කතා බහට එකතු වුණාට..